ට්‍රී හවුස් එක කෑ ගහන්න එපා. කෑ ගහනවා ඇහෙනවනේ. ඕකේ. මම කටහඬ කැතයි. Koko supun hayeng ohona bෑ hayeng ඊට වඩා නම් බෑ. බෑ කියලා බෑ hayeng ගන්න ඉරයි. A few moments later. Two hours later. bye hey බලන්න ගනින් උඹ දැන් මේ ගින්දර අඩු කරන්න උඹලට අනේ ගින්දර එක නිවන්න එපා. No god please no අනේ ඉන්නකෝ ඕගොල්ලෝ දන්නේ නැහැනේ ඉගෙන ගන්න වගේ ඕකේ. එක් කෙනෙක්නේ ඕ හරි. නෑ දැන් පුළුවන් නම් බාපන්. දැක්කනවද ඉරයි බං ඒක. මිනිහට ඇහුණා ඒක 6.5 hours later. මේ මන් වෙන්න තුවා මම බැනියම් පිටින් පරයම් පරය. මතකද අපි මෙහෙම ගිහිල්ලා කුකුල්ල කපන ෆොටෝ දාලා. අම්මේ ආත්‍යය පුගුල හරි. ආයෙ අපි ඒ විදිහටම මේ සෙට් වුණා නේ. ඒක. ඔයා හිටියේ නෑ අපි emotional damn it 2019 18 විතර ගිය ගමන්. මම හිතුවේ